කුසලතා දියුණු කර ගැනීම සඳහා වූ උපාය මාර්ගික සැලැස්මක් සඳහා වන සූදානම නමින් වූ මෙම දෙදින වැඩමුළුව උසස් අධ්‍යාපන අමාත්‍යාංශය යටතේ පාලනය වන සියලුම ආයතන සඳහා පැවැත්වෙනවා. ළමයි ප්‍රචණ්ඩ වෙන්නේ ළමයිට ප්‍රචණ්ඩ වෙලා ඉන්න පුළුවන් බව දන්න නිසා. දෙහිවල උසස් තාක්ෂණ ආයතනයේ ශිෂ්‍යයෝ ඇවිල්ලා අධ්‍යක්ෂකවරයාව එළියට එළවලා ඒ අධ්‍යක්ෂකවරයා නිල නිවාසය අල්ලගත්තා. මම ළමයි එළෙව්වේ විනාඩි 4න් අපේ හාමුදුරුවෝ. විනාඩි 4යි මට ගියේ. දෙන්නේ තුන් දෙනෙකුට කනට දෙයක් ගැහුවා. එළවලා දැම්මා. විනාඩි 4යි ගියේ. කමිස නැතුව, ෂර්ට් නැතුව, අන්ඩර්වෙයාර් පිටින් විනාඩි 2ක් ඇතුළත සියලු දෙනා පාර දිගේ දිවර යට. අතට දිව මීක් නෑ. පෙරදෙනේ මේ මේ හට් එකක් ගහගෙන ලොකු උපවාසයක් කරගෙන හිටියා. අපි රෑ 3ට විතර ගියා. ගත්තා අරගෙන පොඩ්ඩක් ලැජ්ජා කරන්න ඕන නිසා සේරගම කලිසම් ගලවලා එළියෙන් එළෙව්වා. එළියෙන් එළෙව්වා.